කොහොමද මගේ යාළුවා හැමෝටම? ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. මුලින්ම කියන්න ඕනේ ඊට කලින් පහුගිය දවස් ටිකෙත් මම ඔයාලට කිව්වා මගේ Real Start Kids කියලා තිබ්බ channel එක මම වෙනස් කරලා තියෙනවා Real Start Pro කියන නමින්. හැබැයි මගේ channel එකම තමයි එකම තමයි කලින් වීඩියෝස් ටික ඒ විදිහටම තියෙනවා. ඒ වගේම ඉස්සරහට කරගෙන යන ටිකත් මම අර කලින් කරා වගේම ඒ විදිහටම කරගෙන යනවා. වෙනසකට තියෙන්නේ channel එකේ නම විතරයි. ඒක ඔයාලා මතක තියාගන්න. Real Start Pro කියන්නේ මගේ channel එකේ නම. ඉතින් ඔය චුට්ටත් පොඩ්ඩක් මතක තියාගන්න ගමන් මම ඔයාලට කියලා දෙන්නම් අද පාඩමෙන් කියලා දෙන්න යන දේ මොකද්ද කියන එක. සාමාන්‍යයෙන් අපි කවුරු හරි එක කතා කර ඉන්නකොට එයා කතාවක් කරගෙන යනකොට අපිට මැදින් තව දෙයක් මොන හරි ඇඩ් කරන්න ඕනේ. අපිට මොන හරි දෙයක් අලුතෙන් කියන්න ඕනේ නම් ඒක කියන්න ලස්සන ක්‍රම තියෙනවා. කියන්නේ යාට පොඩ්ඩක් එක්ස්කියුස් කරලා ඒ විදිහට අපිට පොඩ්ඩක් ලස්සනට ඒක කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ක්‍රම ටිකක් මම ඔයාලට අද පාඩමෙන් කියලා දෙනවා. ඉතින් ඒවා එකින් එක මම ඔයාලට හරියට පැහැදිලි කරලා කියලා දෙන්නම්. මම මේ හැම දෙයක්ම කියලා දෙන්නේ මුල ඉඳලා යන අයට. ඒ කියන්නේ නොදන්න කෙනෙක්ට තමයි මම මේ කියලා දෙන්නේ. විශේෂයෙන්ම පොඩි බබාලට, ඒ වගේම වැඩිහිටි අයට, නොතේරෙන අයට, ඒ හැමෝටම තමයි මම මේ කියලා දෙන්නේ. දන්න අය චුට්ටක් ඉවසින්නෙන් බලන්න. මොකද මම ඇත්තටම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම කියලා දෙන්නේ බැරිම කෙනෙක්ට. ඒක නිසා හැම වචනෙම මම නොතේරෙනවා කියන හැම වචනෙම මම ඔයාලට සරලව තේරුම් කරනවා. ඉතින් ඒක නිසා සමහර විට වීඩියෝ එක චුට්ටක් දික් වෙන්න පුළුවන්. ඔයාලා දන්න කෙනෙක් නම් සමහර විට ටිකක් බෝරින් වෙන්න පුළුවන්. පොඩ්ඩක් ඉවසීමෙන් බලන්න. හරි එහෙනම් අද මම මෙන්න මෙහෙම පටන් ගන්නම්. Sorry for interrupting. Sorry for interrupting. Interrupt කියන්නේ බාධා කරනවා. Sorry සමා වෙන්න. Sorry for interrupting. බාධා කිරීමට සමා වෙන්න කියන එක තමයි මේ කියන්නේ. ඒ කියන්නේ කවුරු හරි කතාවක් කරගෙන යනවා අපිට මැදින් පොඩ්ඩක් එයාලගේ කතාව ස්ටොප් කරලා චුට්ටක් අපිට මොන හරි දෙයක් කියන්න ඕන. මොන හරි දෙයක් ඇඩ් කරන්න ඕන නම් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. Sorry for interrupting කියලා අපිට අදාළ දේ කියන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තව කෙනෙක්ගේ කතාවකට අපිට කතාව පොඩ්ඩක් බ්‍රේක් කරලා මොන හරි දෙයක් ඇඩ් කරන්න ඕන නම් ඉස්සෙල්ලා මම කිව්ව විදිහට sorry for interrupting කියලා අපිට ඕන දේ කියන්න පුළුවන්. ඉතින් ඒක එක ක්‍රමයක්. ඊට පස්සේ අපිට මෙන්න මෙහෙමත් කියන්න පුළුවන් excuse me for butting in. excuse me for butting in. ඒ කියන්නේ butting in කියන්නේ අපි ටිකක් අර මැදිහත් වෙනවා වගේ දෙයක් තමයි එකෙන් කියන්නේ. කියන්නේ සමා වෙන්න මැදිහත් වීමට excuse me for butting in කියලා අපිට අවශ්‍ය දේ කියාගෙන යන්න පුළුවන්. ඉතින් මැදිහත් වීමට සමාව ඉල්ලලා ඊට පස්සේ අපිට අවශ්‍ය දේ කියාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙහෙමත් පුළුවන් just a moment. just a moment. ඒ කියන්නේ මොහොතක් ඉන්න. ඒ කියන්නේ චුට්ටක් ඉන්න. දැන් මට මොන හරි දෙයක් කියන්න තියෙනවා නම් just a moment කියලා අවශ්‍ය දෙයක් කියන්න පුළුවන්. එතකොට මොහොතක් ඉන්න, චුට්ටක් ඉන්න කියන එක අපි පොඩ්ඩක් යාලට කියලා ඊට පස්සේ අපිට අවශ්‍ය දෙයක් කියන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙහෙමත් පුළුවන් I'm sorry to interrupt. ඒ කියන්නේ මම බාධා කරනවට සමා වෙන්න කියන එක තමයි කෙනෙක් කියන්නේ I'm sorry to interrupt. I'm sorry to interrupt your conversation. ඒ කියන්නේ ඔයාගේ කතාවට බාධා කරන එකට මට සමා වෙන්න කියන අදහස තමයි මේකේ තියෙන්නේ. එහෙම කියලා අපිට අදාළ දේ කියන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා ඉගෙන ගත්තේ I'm sorry for interrupting. ඒ කියන්නේ sorry for interrupting. for interrupting කියලා තිබ්බා. ඊට පස්සේ මේකේ තියෙනවා I'm sorry to interrupt. එහෙනම් for කිව්වට පස්සේ interrupt කියන්න බෑ. ඒකට අපිට අගින් ing කියන එක එකතු කරලා sorry for interrupting කියලා කියන්න ඕනේ. මේකෙදි to interrupt. I'm sorry to interrupt. එක පටලව ගන්න එපා. I'm sorry for interrupt කියන්නත් එපා. I'm sorry to interrupting කියන්නත් එපා. I'm sorry for interrupting. I'm sorry to interrupt. හරි මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් අපි ඊළඟ වාක්‍ය බලමු. Can I just mention something? Can I just mention something? ඒ කියන්නේ මට පොඩි දෙයක් කියන්න පුළුවන්ද? mention කරනවා කියන්නේ සඳහන් කරනවා. ඒ කියන්නේ මට පොඩි දෙයක් කියන්න පුළුවන්ද කියන එක තමයි මේකේ සරල තේරුම වෙන්නේ. Can I just mention something? Can I just mention something කියලා අපිට අවශ්‍ය දේ කියන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් තියෙනවා can I add some more details? Can I add some more details? මට තව වැඩිදුර විස්තර ටිකක් එකතු කරන්න පුළුවන්ද? Can I add some more details? ඒ කියන්නේ තව වැඩිදුර මට විස්තර ටිකක් එකතු කරන්න පුළුවන්ද කියලා තමයි මේකෙන් අහන්නේ. ඒ කියන්නේ අර අපි කියන්න ඕන දේ කියන්න කලින් පොඩ්ඩක් මුලින්ම අහලා ඉන්නවා. ඒ කියන්නේ පොඩි permission එකක් ගන්නවා. Can I just add some more details? කියන්නේ මට තව පොඩ්ඩක් පොඩි දේවල් ටිකක් කියන්න පුළුවන්ද? විස්තර ටිකක් එකතු කරන්න පුළුවන්ද? අන්න එම අහලා තමයි අපි ඊට පස්සේ අපේ දේවල් ටික කියන්නේ. ඉතින් ඒ විදිහටත් අපිට සාමාන්‍යයෙන් කතාවකට ඉන්ටරප්ට් කරන්න පුළුවන්. ඒ වගේම අන්තිම එක විදිහට තියෙනවා do you mind if I just say? Do you mind if I just say? ඒ කියන්නේ කමක් නැද්ද මම කිව්වට? ඒ කියන්නේ එහෙම අහලා අපිට දෙයක් කියන්න පුළුවන්. Do you mind කියන්නේ කමක් නැද්ද කියලා අහන්නේ.
if I just say කියන්නේ මම කිව්වොත් මම මොන හරි දෙයක් කිව්වොත් ඒ කියන්නේ මම මෙහෙම දෙයක් කිව්වොත් කමක් නැද්ද කියන එක තමයි මේකේ සරල තේරුම වෙන්නේ. Do you mind if I just say කමක් නැද්ද මම කිව්වොත් කියලා අපිට කියන්න ඕන දේ එතනින් එහාට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි අපිට කෙනෙක්ගේ කතාවකට පොඩ්ඩක් ඉන්ටරප්ට් කරන්න ඕන නම් ওই විදිහට අපිට ලස්සනට කියන්න පුළුවන්. ඒ කියන්නේ කාගේවත් හිතට දෙන්නේ නැති වෙන ලස්සනට ඒ දේවල් ඉංග්‍රීසි වලින් එහෙම කරන්න පුළුවන්. ඉතින් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා. ඉතින් මේ විදිහට ඔයාලා මේවා ඉගෙන ගත්තට පස්සේ නිකම්ම හිතේ තියාගෙන නිකන් වීඩියෝ එක විතරක් බලලා පොතක ලියාගෙන එහෙම නිකන් ඉන්න එපා. මේවා අපිට සාමාන්‍යයෙන් නිතරම පාවිච්චි වෙන දේවල්. ඒ කියන්නේ නිතර අපිට ඕන වෙන දේවල් තමයි මේ. ඉතින් ඔය වගේ අවස්ථාවකදී ඔයාලට මෙන්න මේ වගේ දේවල් යූස් කරලා ලස්සනට ඉංග්‍රීසි වලින් කතා කරන්න පුළුවන්. ඉතින් ඕවා විශේෂයෙන්ම පොඩි අයට කියලා දෙන්න, ඒ වගේම නොදන්න අයට ඔයාලත් හරියට ඉගෙන ගන්න. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට අද පාඩමෙනුත් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් එහෙනම් අලුත් පාඩමකින් අපි ලබන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.